දවසක් යාළුවනේ. ඉතින් ඔන්න මම අද ඔයාලට ගෙනාව වෙලන තවත් සුපිරිම ෆ්‍රී අර්නින් සයිට් එක ඇප් එක වීඩියෝ එකක් යාළුවනේ. ඉතින් ඔයාලට මේ ඇප් එක හරහා ඔයාගේ මොබයිල් ෆෝන් එකට රීලෝඩ් එකක් වශයෙන් ලබා ගැනීමෙත් හැකියාව තියෙනවා. ඉතින් එහෙම නැත්නම් ඔයාලට ඔයාගේ Binance account එකටම මේකෙන් USD විදිහට withdraw ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා යාළුවනේ. ඒ වගේම ඔයාලට රෙජිස්ටර් වුණ ගමන්ම මේක withdraw එකක් ලබා ගැනීමෙත් හැකියාවක් තියෙනවා. ඉතින් සුපිරිම ඇප් එකක් සම්පූර්ණ නොමිලේ කිසිම ආයෝජනයක් කිසිම රෙෆර් කිරීමක් නැතුව තමයි ඔයාලට මේ ඇප් එක හරහා මුදල් උපයා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඒක නිසා වීඩියෝ කිසිම තැනක ස්කිප් නොකර දිගටම වීඩියෝත් එක්ක රැඳිලා ඉන්න කියන එක මුලින්ම මතක් කරනවා. ඉතින් හැමදාම වගේ වීඩියෝට යන්න කලින් මතක් කරන්න ඕනේ. ඉතින් ඔයා තාමත් සෙල් පැංච අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන්මම පහළ තියෙන රත් subscribe button එක press කරලා එහා පැත්තේ මතට bell icon එක all දාලා තියාගන්න කියලා මතක් කිරීමත් එක්ක අපි වීඩියෝ එක ඇතුළට ගිහින් කතා කරමු යාළුවනේ මේ ඇප් එක ගැන හැමදේම. හරි යාළුවනේ, ඉතින් හැමදාම වගේ ඔයාලා පහළ කමෙන්ට් කරන්න යන කමෙන්ට් සෙක්ෂන් එකේ පළවෙනි කමෙන්ට් එකේ පින් කමෙන්ට් එකක් විදිහට මම මේ ඇප් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒ ලින්ක් එක ප්‍රෙස් කරලා මේක Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයා මගේ ලින්ක් එක හරහා ගිහින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තොත් එහෙම ඔයාලට රෙජිස්ටර් බෝනස් එකක් ලැබෙනවා වගේම මටත් කමිෂන් එකක් ලැබෙනවා. ඉතින් ඒක නිසා කැමති කෙනෙකුට පුළුවන් ඒ ක්‍රමය භාවිතා කරලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයා Play Store එකෙන් ඕපන් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මුලින්ම බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මෙතන මෙයාලා පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මේකෙන් ආපහු අනිත් ස්ටෙප් එකට යන්න. ඉතින් මේ විදිහට මෙයාලා මේකේ ස්ක්‍රැච් කාඩ් හූරන්න තියෙනවා. මේ විස්තර ටික මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් ඉන්වයිට් රෙෆර් කරලා මුදල් උපයන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ තුනෙන් පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඊතලයක් ඔයා මේක ටච් කරගන්න ඕනි. ඉතින් ඊට පස්සේ ඔයා එනවා මෙන්න මේ වගේ තැනකට යාළුවනේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට මේ මෙයාලගේ මේ එකට ඇග්‍රීඩ් වෙන්න කියලා තියෙනවා. ඉතින් මේ ඇග්‍රීඩ් කියන බටන් එක ඔයා ටච් කරගන්න ඕනි. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන Gmail ටික බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයා කැමති වැඩ කරන Gmail එකක් මෙතනින් ඔයා සිලෙක්ට් කරගන්න ඕනි. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ගේම් එකේ ඉන්ටර්ෆේස් එකට අරන් එනවා. ඉතින් ඔයාලට මෙතන මේ තියෙන සර්වර් එක වගේම ඇප් ටාස්ක් ටික ඔක්කොම ලොක් වෙලා තියෙන. ඉතින් මේක ඇක්ටිව් කරගන්න විදිය මං ඔයාලට කියන්නම් යාළුවනේ. ඉතින් මේක අනිවාර්යයෙන්ම ඔයාලා කරගන්න. ඉතින් එහෙම නැති වුණොත් එහෙම ඔයාලට මේකේ දිගටම මුදල් උපයන්න හැකියාවක් ලැබෙන්නේ නැති නිසා මේ වැඩේ අනිවාර්යයෙන්ම මේ ඇප් එකේ ඔය විදිහට රෙජිස්ටර් වෙලා ඉවරලා කරගන්න. ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මේ play now කියන බටන් එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙයාලා allow access ඉල්ලනවා ඔයාගේ ෆෝන් එකේ මේ allow කියන එක ඔයා ටච් කරගන්න යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙයාලා agreed and continue කියලා බටන් එකක් මෙතන ඔයාලට බලා ගන්න තියෙනවා. ඔයාලට මේක ටච් කරගන්න ඕනි. ඊට පස්සේ මෙන්න මේ විදිහට allow tracking කියලා ඔයාලට මේ වගේ බටන් එකක් බලා ගන්න පුළුවන්. ඔයා මෙන්න මේක ටච් කරගන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයා ඔයාගේ ෆෝන් එකේ සෙටින්ග්ස් වලට අරන් යනවා. මෙන්න මෙතෙන්ට ඔයා මෙන්න මේ ටික් එක ඔන් කරගන්න ඕනේ ඔයාලට. මේ ටික් ඔන් කරලා මෙයා මේකට ඇක්සස් ලබා දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට නැවතත් ඇප් එකට අරන් එනවා යාළුවනේ. ඉතින් ඇප් එකට ඇවිල්ලා යාළුවනේ ඔයාලා මුලින්ම මෙන්න මේ යටවට බලා ගන්න ස්ක්‍රැච් it කියලා බටන් එකක් මේක ඔයා ටච් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙන්න මේ වගේ ගිෆ්ට් බොක්ස් එකක් තියෙනවා මෙතන ස්ක්‍රැච් කාඩ් එකක් ඔයා මේක ටච් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට මේක සූරන්න තියෙන. ඉතින් මේක සූරලා ඉවරලා මෙහෙම ඔයාලට එතකොට යම් කොයින් ප්‍රමාණයක් ලැබෙයි යාළුවනේ. ඉතින් මේක තමයි ඔයාලට ලැබෙන රෙජිස්ටර් බෝනස් එක ලින්ක් එක හරහා ආවොත්. ඉතින් මේ විදිහට ඔයාලට මුලින්ම ඇවිල්ලා මෙන්න මේ කොයින් එක ක්ලේම් කරගන්න මුලින්ම. ඉතින් ඊට පස්සේ ඔයා මේකේ ටාස්ක් ටික ඇක්ටිව් කරගන්න ඕනි. ඉතින් ඒකට යාළුවනේ ඔයාලා මෙන්න මේ ප්ලේ කියන එකට ගිහින් යාළුවනේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ගේම්ස් වගයක්. විනාඩියක් වගේ ප්ලේ කරලා ඒ ප්ලේ කරනවට කොයින් ගෙවනවා මෙයාලා. ඉතින් මං ඒකත් ඔයාලට පෙන්නන්නම්. ඒ කොයින් අඩුම තරමේ කොයින් 50ක්වත් ඔයා අර්න් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ තමයි යාළුවනේ ඔයාලට මේකේ ඉදිරියට වැඩ කටයුතු කරලා හොඳ ඉන්කම් එකකට යන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මෙතන ඔයාලට මං පෙන්නන්නම් මේ විදිහට මෙයාලා සඳහන් කරලා තියෙනවා ඔයාලට කොයින් කොච්චරක් ගෙවනවද කියලා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ එකක් උඩ ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයා මේ ගේම් එක විනාඩියක් ප්ලේ කරොත් එහෙම කොයින් 30ක් දෙනවා කියලා. ඉතින් මේ විදිහට මෙයාලගේ මේ විස්තර ගොඩක් මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට යාළුවනේ මේකේ මේ තියෙන මේකේ තියෙන ගේම් එක ප්ලේ කරන වෙලාව අනුව තමයි මෙයාලා ගෙවන්නේ. ඉතින් මෙහෙම ආවට පස්සේ ඔයාලා මේකේ විනාඩි 9ක් ගේම් එක ප්ලේ කරොත් කොයින් 40ක්, විනාඩි 10ක් ප්ලේ කරොත් කොයින් 41ක් මෙන්න මේ විදිහට ඔයාලට මේ කොයින් 1933 ලැබෙන විදිහ මෙතනින් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේක බලලා ඉවරලා ඔයාලට තියෙන මේ ප්ලේ now කියන බටන් එක ප්‍රෙස් කරගන්න. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට Play Store එක හරහා මේ ගේම් එක ඕපන් වෙයි. ඕපන් වුණාට පස්සේ ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරලා මේ කියන විදිහට ප්ලේ කරන්න තමයි තියෙන්නේ. ඉතින් අඩුම කොයින් 50ක්වත් ඔයා අර්න් කරගන්න ඕනේ මුලින්ම මේකේ මේ විදිහට ගේම් එක ගේම් එකක් හෝ ඩවුන්ලෝඩ් කරලා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ දිගටම මුදල් උපයන්න. ඒ වගේම අර ලොක් වෙලා තියෙන ටාස්ක් ටිකත් මේ ඉනේබල් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න හැකියාව ලැබෙන මෙන්න මේ විදිහට මට ඒ ටාස්ක් දෙකම ඉනේබල් වෙලා තියෙනවා. ඉතින් මෙතනත් ගේම්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ එකක් මේක උඩ ටච් කරගන්න. ඉතින් එතකොට මෙන්න මේ විදිහට මෙයාලා මේ සර්විස් ලබා දෙන කම්පැනිස් මෙතන සඳහන් කරලා තියෙනවා. ඔයා කැමති එකක් මෙතනින් සිලෙක්ට් කරගන්න පුළුවන් යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට තමයි අරන් එන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සර්විස් ලබා දීලා තියෙනවා. මෙතන කොයින් 2880ක් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔෆර්ස් තියෙනවා. ඒ වගේම ගේම්ස් තියෙනවා. ඉතින් මේ ගේම්ස් කියන එකට අපි මේ විදිහට ගියාට පස්සේ මෙතන ගේම්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති ගේම් එකක් මෙතනින් සිලෙක්ට් කරලා ප්ලේ කරලා මේ අදාළ කොයින් ප්‍රමාණය ඔයාලට ලබා ගන්න පුළුවන්. ඒ කියන විදිහට අර වගේම මෙයාලා කන්ඩිෂන් ටික ලබා දීලා තියෙනවා. ඒ ප්‍රමාණය සම්පූර්ණ කරපුවාම ඒ ටාස්ක් එක සම්පූර්ණ කරපුවාම මේ අදාළ කොයින් ප්‍රමාණය ඔයාලට ඔයාගේ බැලන්ස් එකට එකතු කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඔෆර්ස් මෙතන තියෙනවා. ඉතින් මේවා අනිවාර්යයෙන්ම ඔයාලා try කරලා බලන්න යාළුවනේ. මේ හරහා ලොකු කොයින් ප්‍රමාණයක් ඔයාලට earn කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ ඔයාලට මේකේ මේ ගේම් ප්ලේ කරලා මුදල් උපයා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඒ වගේම මෙතන ඇප් ටාස්ක් කියලා ඔප්ෂන් එකකුත් ඔයාලට enable වෙනවා යාළුවනේ. අර විදිහට ගේම් එකක් ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරාට පස්සේ මේකට ගියාට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට මේ ටාස්ක් ලබා දෙන කම්පැනිස් කීපයක්ම තියෙනවා. කැමති එකක් ඔයාලට මේකෙන් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේක සිලෙක්ට් කරපුවාම ඔයාලට මෙන්න මේ විදිහට තැනකට තමයි ඔයා අරන් එන්නේ. ඉතින් මෙතන යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ටාස්ක් ගොඩක් තියෙන. ඉතින් ඔයාලට තියෙන යාළුවනේ මේ චූටි චූටි ටාස්ක් තියෙන මේ ටාස්ක් ටික කරලා මේ ඒ අදාළ කොයින් ප්‍රමාණය යටින් සඳහන් කරලා තියෙනවා. ඒ කොයින් ප්‍රමාණය ඔයා එකතු කරගන්න. ඊට පස්සේ පුළුවන් යාළුවනේ ඔයාලට මේකේ ඒ කොයින් විඩ්‍රෝ කරගන්න. අර මං කලින් කියපු විදිහට ඔයාලට මේක රීලෝඩ් එකක් විදිහට ලබා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් Binance එකට USDT විදිහට ලබා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයා PUBG වගේ ගේම් එකක් ප්ලේ කරන කෙනෙකුට ජෙම්ස් ලබා ගැනීමෙත් හැකියාව තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන් ඔයාලට මෙන්න මේ විදිහට තමයි යාළුවනේ මේකේ මේ කොයින් අර්න් කරගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් තව ඔප්ෂන් කීපයක් තියෙනවා. අපි හෝම් එකට යන් යාළුවනේ නැවත වතාවක්. ඉතින් මෙන්න මෙතන ඔයාලට තුන්වෙනිට බලා ගන්න පුළුවන් ඔප්ෂන් එක මේ වගේ, මේක ඔයා ටච් කරගන්න. ඉතින් එතකොට මෙතන යාළුවනේ ඔයාලා මේකට දවස පතා ලොග් වෙනවට මෙයාලා ඒ කොයින් ප්‍රමාණයක් ලබා දෙනවා. ඉතින් ඔයාලට දවස් 7ක් එක දිගට මේ සයිට් එකට ලොග් වුණොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙයාලා කියලා තියෙනවා මේ කොයින් 100ක් ඔයාලට නොමිලේ ලබා දෙනවා කියලා. ඉතින් ඔයාලට තියෙන්නේ යාළුවනේ මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මේ ඩේ පළවෙනි දවස නම් ඔයා ඩේ 1 කියන එක උඩ ටච් එකක් දෙන්න ඕනේ මෙහෙම. ඉතින් මෙහෙම ටච් කරාට පස්සේ යාළුවනේ මෙතන කම්ප්ලීට් කියලා ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් කහ පාටින් මේක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ මේ වගේ ඇඩ් එකක් ඔයාලට ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේක ක්ලෝස් කරගන්න ඕනි. ඉතින් ඔයා ඒ ඇඩ් එක ක්ලෝස් කරගත්ත පස්සේ මෙන්න මේ විදිහට සක්සස්ෆුල් ටුඩේ කියලා මේ විදිහට මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේක ක්ලෝස් කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ඩේ 1 කියන එක මේ විදිහට ටික් එක වැටලා තියෙනවා. ඉතින් ඔය විදිහට යාළුවනේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ දවස් 7 එක දිගට මේකට ලොග් වෙලා, ඔය විදිහට ඇඩ් එකක් බලන්න තියෙන දවසට එකක්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මේ කියන විදිහට දවස් 7 ගියාට පස්සේ ඔයාලට කොයින් 100ක ප්‍රමාණයක්, මෙයාලා ලබා දෙනවා නොමිලේ. ඊට පස්සේ දවස් 15 ගියපුවාම දවස් 30, දවස් 60, දවස් 100 සහ දවස් 500 වෙනකල්, මෙයාලා මේ එක ඔයා කන්ටිනියු මේකට ලොග් වුණොත් එහෙම මෙයාලා ඒ විදිහට අමතර කොයින් ඔයාලට ලබා දෙනවා. ඉතින් ඊට අමතරව යාළුවනේ තවත් ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මෙතන ඉන්වයිට් කියලා ඔප්ෂන් එකක්. අපි මේකට යන්. මෙන්න මෙතනට ගියාට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ රෙෆරල් ලින්ක් එක මෙන්න මෙතන උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ රෙෆරල් ලින්ක් එක කොපි කරගෙන ඔයාලගේ සෝෂල් මීඩියා වල ගෲප් වල මේක පුළුවන් තරම් ෂෙයා කරන්න යාළුවනේ. ඉතින් එහෙම ෂෙයා කරනකොට ඔයාගේ ලින්ක් එක හරහා යාළුවෙක් මේ සයිට් එකට ඇවිල්ලා මේකේ අර මං කලින් කියපු විදිහට, ඇකවුන්ට් එක ඇක්ටිව් කරගත්තොත් එහෙම ඔයාට කොයින් 300ක ප්‍රමාණයක් ලැබෙනවා එක යාළුවෙක් වෙනුවෙන්. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාට පුළුවන් යාළුවෝ ඉන්වයිට් කරන්න මේකට. ඉතින් යාළුවනේ මේක සම්පූර්ණයෙන් නොමිලේ කිසිම ආයෝජනයක් කිසිම රෙෆර් කිරීමක් නැතුව මේකේ මුදල් උපයන්නත් පුළුවන්. ඉතින් ඔයාට යාළුවෝ අඳුරලා දෙන්න පුළුවන් නම් ඒක, ඔයාට අමතර ඉන්කම් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාට යාළුවනේ මේක නොමිලේ මුදල් උපයන සයිට් එකක් හින්දා ඔයාගේ යාළුවන්ටත් මේක දැනුවත් කරන්න. ඉතින් එතකොට එයාලටත් මේ හරහා මේ විදිහට ඇවිල්ලා මේකෙන් නොමිලේ මුදල් උපයා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක නිසා මං හිතනවා ඔයාට වැඩි යාළුවෝ පිරිසක් මේකට ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙම වුණොත් එහෙම ඔයාට ලැබෙන ඉන්කම් එකත් වැඩි වෙනවා. ඉතින් ඔයාගේ යාළුවටත් නොමිලේ මුදල් උපයීමේ හැකියාව සලසා දෙන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් යාළුවනේ මම මේ කරන වීඩියෝ එකේ ලින්ක් එකත් එක්ක ඔයාගේ රෙෆරල් ලින්ක් එක ෂෙයා කරන්න. ඉතින් එතකොට ඔයාගේ යාළුවන්ටත් මේ සයිට් එක ගැන හැමදේම දැනගෙන මේ ඔයාගේ ලින්ක් එක හරහා මේකට ඇවිල්ලා මේකේ වැඩ කටයුතු කරන්න පුළුවන්. ඉතින් ඒ හරහා, ඔයාට ලැබෙන බෝනස් එකත් වැඩි කරගන්න පුළුවන්. ඔයාගේ යාළුවටත් දැනුවත් වෙලා මේකේ වැඩ කටයුතු කිරීමේ හැකියාව සලසා දෙන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙකුට පුළුවන් ඒක මේ භාවිතා කරන්න කියන එකත් මතක් කරනවා යාළුවනේ. ඉතින් ඒ වගේම මේ රෙෆර් කිරීම අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි කියන එකත් මතක් කරන්න ඕනි. ඉතින් ඔයාලට පුළුවන් අර මං කලින් කියපු ඔප්ෂන් තුන භාවිතා කරලා කිසිම රෙෆර් කිරීමක් නැතුව වුණත් මේකේ නොමිලේ මුදල් උපයන්න. ඉතින් ඔන්න ඔය ටික තමයි යාළුවනේ මේකේ මුදල් උපයන්න අපිට නොමිලේ මුදල් උපයන්න මෙයාලා අපිට ලබා දීලා තියෙන ඔප්ෂන් ටික. ඉතින් අපි එහෙනම් බලමු යාළුවනේ දැන් කොහොමද අපි මේකෙන් මුදල් විඩ්‍රෝ කරන්නේ. ඉතින් අර මං කලින් කියපු විදියට අපිට මේක රීලෝඩ් ගන්න පුළුවන්ද ඒ දේවලුත් අපි කතා කරමු. ඉතින් මම යනවා මෙන්න මේ රීඩම් කියන ඔප්ෂන් එකට. මෙන්න මෙතෙන් ආවට පස්සේ යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කොයින් බැලන්ස් එක 336ක් තමයි දැනට තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මොබයිල් රීචාර්ජ් කියලා. ඉතින් මෙන්න මේකට ගියාට පස්සේ යාළුවනේ මෙතන උඩ බලා ගන්න පුළුවන් සිලෙක්ට් ප්‍රොවයිඩර් කියලා. ඉතින් මේක ටච් කරගත්තට පස්සේ ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන්, අදාළ කම්පැනිස් වල නම්. ඉතින් ඔයා කැමති එකක් මෙතන සිලෙක්ට් කරන්න. ඉතින් මේ විදියට සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ මෙන්න මේ රුපියල් 50ක රීලෝඩ් එකක් ලබා ගන්න කොයින් 1700ක් තියෙන්න ඕනේ. මේ වගේ සම්පූර්ණ විස්තරය මෙතන තියෙනවා. ඉතින් ඔයාලට මෙතන any time විදියට මේක සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ බන්ඩල් විදියට අවශ්‍ය නම්, මෙන්න මෙතන වොයිස් ප්ලෑන් එකට කොයින් 7000ක් තියෙනවා නම් මෙන්න මේ විදියට. සම්පූර්ණ විස්තරය තියෙන අය පැකේජස් වලට අදාළ. ඉතින් ඩේටා ඕන නම් මෙතන ඩේටා කියන එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා මෙන්න මේ කියලා තියෙන කොයින් ප්‍රමාණය කොයින් 5600ක් හම්බුනොත් එහෙම 1.5 GB ප්‍රමාණයක් ඔයාලට ලබා ගන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. මේක සම්පූර්ණ වුණාට පස්සේ ඔයාලට තියෙන මේක ටච් කරලා අදාළ ෆෝන් නම්බර් එක දීලා ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් මොබයිල් එකට රීලෝඩ් එකක් විදියට මේකෙන් ලබා ගන්න. ඉතින් ඔන්න ඔය විදියට යාළුවනේ ඔයාලට මෙතන තියෙන ඕනිම සිම් එකක් සිලෙක්ට් කරලා පුළුවන් මේ විදියට මේකේ රීලෝඩ් විදියට ඔයාලට ලබා ගන්න ඩේටා වගේම කෝල් පැකේජ් වුණත් ඔයාලට මේකෙන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයාලට PayPal විදියට මේකේ ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම Binance USD විදියට ඔයාලට මේකේ ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට Binance USD විදියට ලබා ගන්න නම් ඔයාලට තියෙන යාළුවනේ මෙන්න මේ තැනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කොයින් CM 0.021 ඔයාගේ Binance එකට ගන්න පුළුවන්. කොයින් 1000ක් තිබ්බොත් එහෙම USD 0.1ක්, ඒ වගේම කොයින් 2500ක් තිබ්බොත් එහෙම USD 0.25ක්, ඒ වගේම කොයින් 9800ක් තිබ්බොත් එහෙම යාළුවනේ. ඉතින් මේ විදිහට යාළුවනේ ඔයාලට මේකේ USD 10ක් ගන්න කොයින් 95000ක් එකතු කරගත්තොත් ඔයාලට පුළුවන් මේකේ විඩ්‍රෝ එකක් ලබා ගන්න. ඉතින් මට මේ වෙනකොට 0.021 ප්‍රමාණයක් විඩ්‍රෝ ලබා ගන්න පුළුවන් යාළුවනේ. නමුත් මේ වගේ පොඩි මුදලක් නිසා මම මේක ඔයාලට විඩ්‍රෝ කරන්නේ නෑ. ඉතින් මම අනිවාර්යයෙන්ම ඔයාලට මේකේ ලයිව් විඩ්‍රෝල් වීඩියෝ එකකුත් ඉදිරියේදී අනිවාර්යයෙන්ම තව දවස් දෙකක් වගේ ඇතුළත අනිවාර්යයෙන්ම අරන් එන්න යාළුවනේ. ඉතින් එතකල් ඔයා මේකේ මේ විදිහට වැඩ කරන්න. ඉතින් මීට අමතරව යාළුවනේ ඔයාලට ගේම් සෙල්ලම් කරන කෙනෙක් නම්, ඔයා PUBG වගේ ගේම් එකක් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් යාළුවනේ. ඔයාලට මේක ටොප් අප් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. UC ටෙක් මේ ඔයාලට ටොප් අප් කරගන්න පුළුවන් ගේම් එකට. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට UC 60ක් ලබා දෙනවා. 8000ක් කොයින් ඔයා ගාව තියෙනවා නම් 38000ක් තියෙනවා නම් UC 325ක් ලබා ගන්න පුළුවන්. මේ විදිහට යාළුවනේ ඔයාලට මේකේ ඒ වගේ ගේම් එකට ටොප් අප් කරගන්න අවශ්‍ය නම් ගේම් එකේ ඒ වැඩෙත් මේකෙන්ම කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ ඔයා මේකේ USD වලින් විඩ්‍රෝ එක ගන්නවා නම් ඔයා මේක මේ විදිහට ටච් කරලා මෙන්න මේ විදිහට ඔයාගේ කොයින් ප්‍රමාණය සම්පූර්ණ වුණාට පස්සේ ඒක උඩ මේ ටච් කරන්න. ටච් කරාට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මෙතෙන්ට Binance එකේ email address එක තමයි මෙතෙන්ට ලබා දෙන්න ඕනේ. Binance එකේ email address එක මෙන්න මෙතෙන්ට ලබා දීලා ඉවරලා, ඔයාලට මේ next කියන බටන් එක ප්‍රෙස් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක කන්ෆර්ම් කරන්න එනවා ඔයාගේ email එක. ඒක කන්ෆර්ම් කරාට පස්සේ ඉන්ස්ටන්ට් විදිහට යාළුවනේ ඔයාලට විඩ්‍රෝ එක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යාළුවනේ මේක Binance එකට විඩ්‍රෝ එකක් ලබා ගන්නෙ. ඉතින් ඒකත් මං හිතනවා ඔයාලට පැහැදිලි ඇති. ඉතින් ඉදිරි විඩ්‍රෝල් වීඩියෝ එකේදී මම මේක මීටත් වඩා පැහැදිලිව ඔයාලට කතා කරන්න. ඉතින් එතකල් අනිවාර්යයෙන්ම ඔයාලා මේක වැඩ කරලා තියාගන්න. ඉතින් වැඩ කරලා කොයින් ටික එකතු කරලා තියාගන්න. ඉතින් මට කලින් ඔයාලා විඩ්‍රෝ එකක් දැම්මොත් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අප්ඩේට් කරන්න කියලාත් මතක් කරනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ ඇප් එක ගැන 100%ම පැහැදිලි ඇති කියලා. ඒ වගේම මං හිතනවා ඔයාලට මේක ගොඩක් වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා යාළුවනේ. ඉතින් ඒක නිසා මම වීඩියෝ එක මෙතන ඉවර කරන්නම්. ඉතින් ඔයා තාමත් SL Pancha අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් දැන් මම පහළ තියෙන රත් පාට subscribe button එක press කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න කියන මතක් කිරීමත් එක්ක අදට ගිහින් එන්නම් යාළුවනේ. ඉක්මනට තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..